Hello friends, welcome to Ushan YouTube channel. ඉතින් ගොඩක් කාලයකට පස්සේ තමයි වීඩියෝ එකක් ගෙනාවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මට තියෙන ඔයාලගෙන් ප්‍රශ්නයක් අහන්න. මේකට අනිවාර්යෙන් මම උත්තරයක් බලාපොරොත්තු වෙනවා. හැමෝම මම ප්‍රශ්නය අහුවට පස්සේ වීඩියෝ එක ස්ටොප් කරලා කමෙන්ට් කරන්න මේකට ආන්සර් එක මට අවශ්‍යයි ඔයාලා මොන විදිහට හිතන්නේ කියලා. ප්‍රශ්නේ තමයි YouTube එකේ ඔයාලට වැදගත් සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි වෙන එකද එහෙම නැත්නම් වීඩියෝ එකක් බලපු කෙනෙක් ආපහු එන එකද ආය වීඩියෝස් වලට එන එකද මේ දෙකෙන් මොකද්ද වැඩිපුරම වටින්නේ දැන් දෙකම කියන්න එපා එකක් තෝරලා කියන්න මොකද මම ක්වෙස්චන් එක මේ දෙකෙන් මොකද්ද වටින්නේ සබ්ස්ක්‍රයිබර්ස් කවුන්ට් එක වැඩි වෙන එකද එහෙම නැත්නම් ආපහු දැන් අද වීඩියෝ එකක් බලපු කෙනා ඔයාගේ වීඩියෝ එකක් කලින් අප්ලෝඩ් කරපු හරි ආයෙ ඉස්සරහට අප්ලෝඩ් කරපු එක බලන එකද වටින්නේ හරිද හරි දැන් එහෙනම් අපි මම හිතනවා ප්ලස් කරලා මේකට ආන්සර් එකක් දෙයි කියලා මම මේ ඔක්කොම එක්ස්ප්ලেইন කරනවා මේ වීඩියෝ එකේදී මේ වීඩියෝ එක ගොඩක් ටිකක් අමුතුම විදිහේ වීඩියෝ එකක් YouTube කරන channel කරන ඔයාලට. හරි. මම මුලින්ම යනවා මගේ YouTube channel එකට. මේ ස්ටෙප් ටික හරියටම follow කරලා ඔයාලා මේ මම කියන දේ හොඳට ඔලුවට ගන්න. මොකද ගොඩක් අය වරද්ද ගන්න තැනක් මේක. මම යනවා YouTube studio එකට. ඉතින් ඒකම මතක් කරන්න ඕනේ ඔයාලා තාමත් උෂාන් බ්‍රෝ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මගේ channel එකත් එක්ක දිගටම රැඳින්න ඒ වගේම උෂාන් බ්‍රෝ Facebook page එකට අනිවාර්යයෙන්ම like එකක් දාලා set වෙන්න හරි දැන් ඔයාලා එන්න ඕනේ මේ වම් අත පැත්තේ තියෙන analytics කියන tool එකට හරි analytics වලට ආවට පස්සේ හරියට මෙතන උඩ තියෙනවා හතරවෙනියට audience කියලා මේ audience කියන එකට එන්න හරි දැන් මෙතන මේ audience කියන එකේ මම මෙතන change කරගන්නම් last 28 days වෙනකොට last මේ පහුගිය අවුරුද්ද select කරගන්නම් මොකද ඔයාලට කියා දෙන්න මට ලේසි මේක දැන් මේක ගත්තාම මෙතන තියෙනවා වක්‍ර දෙකක් ප්‍රස්ථාර දෙකක් යනවා හරිද එකක් දම් පාටයි එකක් ක්ලානිල් පාටයි returning viewers සහ new viewers කියලා count දෙකක් තියෙනවා දැන් මෙතන ඇයි YouTube එක viewers කියලා එක තනි වක්‍රයක් දාන්න තිබ්බනේ මේ දෙකම එකට එකතු කරලා එකක් දාන්න තිබ්බනේ කාට හරි මොකක් හරි ප්‍රශ්නයක් මතුවුනේ නැද්ද YouTube කරනකොට ඇයි මෙහෙම දෙකක් යවලා තියෙන්නේ මොකද්ද මේ දෙකේ රහස මොකක් හරි මෙතන අපිට ඉගෙන ගන්න දෙයක් තියෙද එහෙම දෙයක් කාට හරි මතුවෙලා තියෙද මම හිතනවා මතුවිච්ච අය ඇති කියලා එහෙනම් ගොඩක් හොඳයි හරි දැන් මෙතන returning viewers ගත්තාම returning viewers කියන එක තමයි අතර මේ වීඩියෝ එකේ ටාගට් එක ඒ වගේම returning viewers ලා ගන්නෙ කොහොමද දැන් returning viewers ලා කියන්නේ කවුද returning viewers ලා කියන්නේ අද මගේ channel එකට කවුරු හරි වීඩියෝ එකක් බලනවා හිතන්න ඔයා first time මගේ වීඩියෝ එකක් මේ අද බලන්නේ ඔයාට හිතනවා හෙට හරි අදම හරි තව පැයකින් හරි මං තව චුට්ටකින් ආයෙ මං මේ channel එකේ වීඩියෝ එකක් බලන්න ඕනි කියලා හිතලා ආයෙ මගේ channel එකේ වීඩියෝ එකක් බලනවා හෙටත් බලනවා අනිද්දාත් බලනවා මේ වගේ ඔයා රිටර්න් වෙනවා ඒ කියන්නේ මගේ channel එකට රිටර්න් වෙනවා ඔයාලා හැමෝම ඊට ඒ අදාළ කෙනා කවුන්ට් ඉන්නේ රිටර්නින් වීවර් කෙනෙක් විදියට ඒ කියන්නේ නැවත එන කෙනෙක් විදියට මේ channel එකට දැන් අද first time ඔයා අලුතෙන්ම එන කෙනෙක් නම් ඔයා සැලකෙන්නේ new viewer කෙනෙක් විදියට ඔයා නිතර මගේ channel එකට එන කෙනෙක් නම් returning viewers ඔයා අද first time මගේ channel එකට එන කෙනෙක් නම් ඔයා new viewer කෙනෙක් මගේ මේ ඇනලිටික්ස් වලට පෙන්නන්නේ මේ විදියට. අපි ඩේට් එකක් අරන් මම එක්ස්ප්ලেইন කරොත් මම මෙන්න මේ දවස ගන්නවා. නොවැම්බර් 7 වෙනිදා ඉරිදා මෙතන රිටර්නින් වීවර්ස්ලා ගත්තාම 721ක් නැවත පැමිණලා තියෙනවා කලින් බලපු අය ආයේ මගේ වීඩියෝස් එදා 721ක් බලලා තියෙනවා. ඒ කියන්නේ ඒ වීවර්ස්ලා 721ක්. ඒ වගේම අලුතෙන් කට්ටිය ඒ කියන්නේ first time ආපු කට්ටිය 1265ක් ඉන්නවා. හරිද? ඒක තමයි එක්සැම්පල් එක. දැන් කොහොමද අපි මේ රිටර්නින් වීවර්ස්ලා හදාගන්නේ? රිටර්නින් වීවර්ස්ලා හදාගන්නකොට වැරද්දකුත් තියෙනවා මම කියන්නම් රිටර්නින් වීවර්ස්ලා එන්නේ නැති වෙන්න හේතු ලොකුම හේතුවක් තියෙනවා. දැන් රිටර්නින් වීවර්ස්ලා අපි පීක් එකක් ගමු. දැන් මේ දම් පාට තියෙන පීක් එකක් තියෙනවා මෙන්න මෙතන. ඔයාලට පේනවා මම මෙන්න මේ දවස ගන්නවා. සැප්තැම්බර් 21. මේ දවසේ මගේ පීක් එකක් තියෙනවා. මම පොඩ්ඩක් පල්ලෙහාට ආවොත් මේ දවසේ මම වීඩියෝස් දෙකක් අප්ලෝඩ් කරලා තියෙනවා. මෙන්න මේ දෙක. මේ වීඩියෝස් දෙක හින්දා
මගේ channel එකේ හිටපු කට්ටිය කියන්නේ subscribe කරපු කට්ටිය හරි නැත්නම් මගේ videos නිතර බලන විදියට යාට recommended එකක් notification එකක් යන විදියට හැදිච්ච කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ එහෙම කට්ටිය ඇවිල්ලා තියෙනවා. එහෙම කට්ටිය රිටර්නින් වෙලා තියෙනවා 2436ක්. ඒකට ඔයා නිතර ඔයාගේ channel එකේ videos දානවනම් මේ හැම දවසම බලන වීඩියෝස් දෙකක් මගේ දාපු දවස් වලට එහෙම නැත්නම් මම ස්ට්‍රීමින් ගිය දවස් වලට පීක් එක ඇවිල්ලා තියෙනවා දම් පාටර. මේ දම් පාටර ගොඩක් වෙලාට වෙලා තියෙන්නේ මම අලුතෙන් වීඩියෝ එකක් දාපු දවස්. හරිද? ඒ කියන්නේ අලුතෙන් වීඩියෝ එකක් දැම්මහම කලින් කට්ටියට නොටිෆිකේෂන් එනවා එක්ක සබ්ස්ක්‍රයිබ් කරපු කට්ටිය. එහෙම නැත්නම් ඔයාගේ channel එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති වුණත් ඔයාලගේ channel එක නිතර බලන කට්ටියට ඔයාගේ recommendation එකක් notification එකක් විදිහට යනවා. අලුතෙන් ටෙක්නෝලොජි එක YouTube එකේ අලුත් platform එක ඒ තරම් develop කරලා තියෙනවා. හරි. දැන් මෙතන returning viewers කෙනෙක් ඇයි returning viewers ලා එන්නේ නැත්තේ? channel එකේ මොකක් හරි හිතන්නකො returning view count එක මාරම යටින් යන්නේ. new viewer count එක ගොඩක් උඩින් යන්නේ. ලොකු gap එකක්. දැන් මෙතන මේ gap එක හැදෙන්න හේතුව සමහරක් අය මට කතා කරලා කියනවා මගේ channel එක ඇත්තටම මට ඕනේ ගොඩක් category වලින් කරන්න. මම cooking videos upload කරනවා. ඒ වගේම මම technology videos upload කරනවා. ඒ වගේම මට online money e-money ගැනත් මම videos කරනවා. දැන් මේක ලොකු ප්‍රශ්නයක් නේ. මෙයා category තුනෙන්ම videos upload කරනවා. හරි. ඒක ඇත්තටම YouTube එකට ප්‍රශ්නයක් නෙමෙයි. අපිට පුළුවන් නම් දක්ෂතා තියෙනවා 100ක්, දක්ෂතා 100ෙම එක channel එකක් කරන්න පුළුවන් නම් ඒක YouTube එකට ප්‍රශ්නයක් නෙමෙයි. හැබැයි මෙතන ප්‍රශ්නේ වෙන්නේ ඔයා cooking channel එකක් නම් කරන්නේ. ඔයා cooking channel එකක් නම් කරන්නේ. ඒ කියන්නේ cooking videos නම් දාන්නේ සහ අනිත් videos දාන ගමන් කෙනෙක් එනවා ඔයාගේ channel එකට cooking video එකක් කරා. තව ඔයා category ගොඩකින් කරනවා. හැබැයි එයා subscribe කරන්නේ එයා ආස ඔයා කරන cooking videos වලට. උයන කෑම උයන videos වලට. එයාට ඊළඟ දවස්වල notification එනවා online money videos උයි technology videos උයි තව nature ගැන videos relaxing music ගැන video එක විදියට notification යනවා. දැන් මෙතනදී subscribe කරපු කෙනාට හරි ප්‍රශ්නයක්. එක category වල එක videos එනවා. එයා කැමතිත් නෑ ඒවට. යාට notification ගොඩක් එනවා. යාට ඒක කරදරයි. දැන් මේ හේතු නිසා අනිවාර්යෙන් එයා return වෙන්නේ නෑ ආපහු channel එකට ඒ කියන videos බලන්න. returning count එක ගොඩක් අඩුයි. ඒකින්ද returning count එක කියන එක ඔයාලට maintain කරන්න ඕන නම් ඔයාගේ channel එකේ අත්‍යවශ්‍යම සාධකය තමයි මේක තමයි මේ වීඩියෝ එකේ powerfulම දේ අත්‍යවශ්‍යම සාධකේ එකම category එකකින් එකම niche එකකින් ඔයාලට පුළුවන් වෙන්න ඕනේ ඔයාගේ channel එක දිගටම කරගෙන යන්න. ඔයාලට මොකක් හරි විදිහකට ඔයා මේක change එකක් කරොත් ලොකු change එකක් කරොත් ඔයාගේ returning view count එක drop වෙනවා. returning view count එක drop වෙනවා කියන්නේ ඔයාගේ channel එකට එච්චර හොඳ නෑ. returning view count එක පුළුවන් තරම් up කරගන්න බලන්න. ඒක ගොඩක් help වෙනවා. දැන් මම explain කරොත් මෙහෙමයි මගේ මෙතන down එකක් යනවා ආය up එකක් යනවා ආය ටිකක් පොඩ down වෙනවා ආය up එකක් යනවා. දැන් මේ දවස්වල හොඳටම down වෙනවා. දැන් මේක explain කරොත් මට exam නැති කාලේ මට exam තියෙන කාලේ මට exam නැති කාලේ exam තියෙන කාලේ exam නැති කාලේ exam තියෙන කාලේ හරිද? එහෙම තමයි මගේ explain එක. ඔයාලට පුළුවන් නම් මොන තරම් අමාරු කාලයක් වුණත් videos දාන්න ඔයාගේ channel එක up එකක් විතරයි යන්නේ. ඉතින් ඒකට හැඩ ගැසීම ඔයාගේ අතේ තියෙන්නේ. මට ඒකට හැඩ ගැහෙන්න ටිකක් අමාරු වුණා. ඉතින් මම හිතනවා මගේ වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න නැති ඔයා ඔයගලන් මේක වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න නැති කියලා ඇත්තටම. ඒ කියන්නේ මේක හොඳට ඔලුවට දාගන්න නැති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට. ඉස්සරහට ලොකු වීඩියෝ සීරීස් එකක් ඔයාලා වෙනුවෙන් මම ගේනවා.